වාර්ෂිකව පවත්වනු ලබන ලේ දන් දීමේ කඳවුර පූජාපිටිය වටගොඩ පුරාණ විහාරාධිපති සමස්ත ලංකා සාම විනිසුරු පූජ්‍යපාද වැලිහිඳ නාරද ස්වාමින් වහන්සේගේ ජන්මදිනය නිමිත්තෙන් වාර්ෂිකව පවත්වනු ලබන ලේ දන් දීමේ කඳවුර මෙවරද 2025 නොවැම්බර් මස 27 වන බ්‍රහස්පතින්දා දින පෙරවරු 9 සිට පස්වරු 3 දක්වා වටගොඩ පුරාණ විහාරස්ථානයේදී පවත්වනු ලබන අතර ඊට සමගාමීව සමස්ත ලංකා හෙළවෙද සංගමය විසින් පවත්වනු ලබන අක්ෂි ස්නායු සර්වාංග සඳහා දේශීය පාරම්පරික වෛද්‍ය සායනය මෙම උතුම් පින්කම සඳහා ප්‍රදේශවාසී සියලුම දෙනාට බැති සිතින් ආරාධනා කරන්නෙමු. සියලු විමසීම් 071 745 26 03 පූජ්‍යපාද වැලිහිඳ නාරද හිමි 077 025 43 92 සාලිය බණ්ඩාර මහතා 071 29 88 953 ඩී.එම්. ජානක දිසානායක මහතා 071 819 47 90 එස්.ඒ. සේනාරත්න මහතා 074 093 73 66 කේ.ජී. මధుසංක මහතා. ඔබ සැමට තෙරුවන් සරණයි..